මෙයි විසිතුන ඉවසන ගුණයෙන් යුතු බව සහ සුවච බව නම් වූ මංගල කරුණු පිළිබඳව පහදා දෙන ධර්මදේශනය. නමස්කාර වේවා බුදු රුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම් රුවනට සමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝ රුවනට සමදා මහ සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. අපට බුදුරජාණන් වහන්සේගේ මේ ශ්‍රී සද්ධර්මය ගැන හිත පහදවා ගන්නට අපට පරිසරය හදලා දුන්න අපගේ ගුරු දේවෝත්තම ගෞරවනීය පින්වත් ලොකු සාමින් වහන්සේට අප සියලු දිනාගේම නමස්කාරය වේවා. සාදු සාදු සාදු. පින්වත්නි, අපිට මේ ලැබිලා තියෙන්නේ මනුස්ස ජීවිතේ. මේ ලැබිලා තියෙන්නේ මොකද්ද? මනුස්ස ජීවිතේ. එතකොට මේ මනුස්ස ජීවිතේ අපිට කණ්ඩ බොන්ට තියෙනවා. මේ යුගයේ තියෙනවා කණ්ඩ බොන්ට හොඳට. අදින්ට පළදින්ටත් පින තියෙනවා. යන්ත්‍රෙන්ටත් පින තියෙනවා. කාලා බීලා යම්කිසි සැපයක්, මහා සැපයක් නෙවෙයි, යම් සැපයක් විඳින්ට පිනක් තියෙනවා. එතකොට හැබැයි පින්වත්නි, මේ මොකක් තිබ්බත් මොනවා තිබ්බත් අපිට ඕන කරන දේවල් අඩුයි. මනුස්සයාගේ දියුණුව පිණිස පවතින දේ, දියුණුව කියලා කිව්ව පරලොව දියුණුව, චිත්ත දියුණුව පිණිස පවතින දේ අඩුයි. ඒක මේ යුගයේ තියෙන එකක්. මේ යුගයේ හිතන්ට රාග ඇතිවෙන්ට දෙයක් දැක්කොත් ඒක මතක් වෙවි එනවා. කෙලවරක් නැහැ. රැල්ල ගහනවා වගේ මොහොතේ රාග ඇතිවෙන දේවල් ඕන තරම් එනවා. තරහ ඇතිවෙන දේවල් අල්ලපු වැටේ මිනිස්සයා මොකක් හරි පොල් ගෙඩියක් ගෙනිච්චා කියන්නේ තමන්ගේ පොල් ගහෙන් වැටිච්ච එක. ඒක මතකයි. තරහ ඇතිවෙන දේ ඕන තරම් මතක හිටිනවා. අපිට කුසල් මතක හිටින්නේ නැහැ. අපිට ඕන විදිහට අපේ කුසල් අපේ හිතේ රඳින්නේ නැහැ. දැන් අහන අහන බණති රඳින්නේ කොහෙද? ඔඩොක්කුවේ. ඔඩොක්කුවේ රඳින්නේ. බණ අහලා නැගිටිනකොට බිම. එහෙමයි අද කාලේ මිනිසයාගේ හිත. එතකොට පින්වත්නි, අද කාලේ මිනිසයාට කුසලතා ගොඩාක් අඩුයි. හිතන්ට හැකියාව නැහැ. හැබැයි කන්ට බොන්ට තියෙනවා. අදින්ට තියෙනවා. ඕන දේ නැහැ. ඕන නැති දේ ඕනවටත් වැඩිය තියෙනවා. ඉස්සරහට හිතන්ට එපා, මේක තවත් වැඩි වෙනවා මිසක් අඩුවීමක් නෑ. දැන් චූටි දරුවෝ ලොකු ස්ටේජ් වලට නැගලා වේදිකාවල නටනවා නේද මහ මිනිස්සු වගේ. එහෙම තියෙනවා. ඒවා ඕනා තරම් තියෙනවා. පොඩි පොඩි එවුන් සින්දු කියනවා මහා මිනිස්සු වගේ. පැහිච්ච මිනිස්සු වගේ.
එව්වා තියෙනවා. හැබැයි මිනිස්යාගේ මානසික දියුණුව පිණිස මිනිසුන්ගේ හදවත් මේ විවෘත වෙලා නැහැ. මනස විවෘත වෙලා නැහැ ගුණ දියුණුවෙන්ට. ඕන තරම් අපිට ආරංචිනවා, මෙන්න තාත්තට පයින් ගැහුවා, අම්මාට ගිහිල්ලා ගැහුවා. අපිට ඊයේ පෙරේදත් ආරංචිනවා තාත්තාගේ අත කඩලා, අම්මාගේ ඇහැ එළියට පනින්න ගහලා. එව්වා ඕන තරම් තියෙනවා. ඒක නිසා පින්වත්නි, මේ යුගයේ මේ වගේ ගුණධර්ම පිරිහිච්ච යුගයක තමයි අපි මේ බණ අහන්නේ. එතකොට සුළු ප්‍රමාණයක් මේකෙන් යහපතක් හදා ගනි. අනිත් අය ඔක්කොම මරණින් මත්තේ අයහපත හදා ගනි. මොනවද අපි කරන දේ? අපි අරන් යයි. අපිට තේරෙන්නේ නැහැ පින්වත්නි, අපේ හිතේ සද්ධාව කොච්චර තියෙනවද කියලා. අපිට තේරෙන්නේ නැහැ අපේ හිතේ සීලයට කැමැත්ත කොච්චර තියෙනවද කියලා. අපිට තේරෙන්නේ නැහැ අපේ හිතේ ධර්මයට කැමැත්ත කොච්චර තියෙනවද කියලා. අපිට මේ සද්ධාව තියෙනවා, මේ බැන බැන යනවා. මේ සද්ධාව තියෙනවා, මේ නිନ୍ଦා කර කර යනවා. මිනිසුන්ගේ සද්ධාව දැන් මේ සද්ධාව වැට උඩ තියෙන්නේ. තමන්ගේ වාසියට කරුණක් තියෙනවා නම් අන්න සද්ධා වෙනවා. තමන්ගේ වාසියට තමන්ට උන දොස් කියනවා. සද්ධාව ඉවරයි. ඒක නිසා මේ යුගයේ එච්චරකට අනතුරක්. ඒ ඔක්කොටම හරියන්ට අසත්පුරුෂයෝ ඕන තරම් ඉන්නවා. අසත් ධර්මයේ ජයටම ලෝකෙ පැතිරෙනවා. ජයට පැතිරෙනවා. සත් ධර්මයේ එහෙම පැතිරෙන්නේ නැහැ. සත් ධර්මයේ දැන් විවෘත වෙලා බබලනවා. ඒක වහන්ට සෑහෙන්ට මහන්සි ගන්නවා අසත් ධර්මයේ විසින්, අසත්පුරුෂයෝ විසින්. ඒක නිසා පින්වත්නි, ඒ වගේ දැන් හිතන්ට ඒ වගේ මේ පින තියෙන මිනිස්සු නැසෙනවනේ. පින තියෙන මිනිස්සයා නැසෙනවා සත්පුරුෂ ඇසුර නැති නිසා. ඉස්සර ආනන්ද ස්වාමීන් වහන්සේයි අපේ භාග්‍යවතුන් වහන්සේයි පාරේ වැඩම කරනවා. එතකොට වයසක දෙන්නෙක් ජෝඩුවා පාරේ අයිනෙන් හැරමිටි ගගහ හිමීට හිමීට පොල් කට්ටකුත් අරගෙන පාර අයිනෙන් එනවා. භාග්‍යවතුන් වහන්සේ මේ ජෝඩුව දැක්කා. දැකලා හිට භාග්‍යතුනාසේ අහනවා, හිභාග්‍යතුනාසේ සිනහාවක් පහළ වුණා. භාග්‍යතුනාසේ සිනා පහළ කරද්දී බුදුරජාණන්සේගේ මුව මඩලින් සුදු බුදු රැස් ධාරාවක් අහසට පැන නැගලා සිරස වටේ පැදකුණු කරලා අහසේ නොපෙනී යනවා. සුදු පාට රැස් ධාරාවක්. ඊට පස්සේ ආනන්ද සංසේ මේක දැක්කම තමා දැනගන්නේ, එහෙනම් භාග්‍යතුනාසේ සිනහ පහළ කළා. ඒ කියන්නේ භාග්‍යතුනාසගේ ශ්‍රී දන්ත ධාතුන් වහන්සේලා පේන්නේ නැහැ. එළියට විවෘත වුණ ගමන් රැස්මාලාවක් විහිදිලා යනවා. ඊට පස්සේ ආනන්ද ස්වාමීන් වහන්සේ අහනවා, ස්වාමීනි, භාග්‍යතුනාසේ සිනහ පහළ කිරීමට කාරණා කිම්ද? ස්වාමීනි, සිනහ පහළ කරේ මොකද්ද හේතුව? කියනවා ආනන්දය, ඔබ දැක්කාද අර එන වයසක දෙන්න? අනේ ස්වාමීනි, දැක්කා. ආනන්ද, කවුද ඔය දෙන්නා? කියනවා, ස්වාමීනි, ඔය මේ රජගහනුවර හිටපු සිටුවරු දෙන්නේ, සිටුවරයයි සිටු දේවියයි. කොච්චර ධනෙ තිබ්බද කිව්වා. කිව්වා 80 කෝටියක් තිබ්බා සිටුවරයාට, 80 කෝටියක් තිබ්බා සිටු දේවිට. පොඩි කාලේ මේ දෙන්නා මේ සිටුවරයා උපන්නාට පස්සේ පොඩි පොඩි අම්මට ඉපදෙනකොට තාත්තා කල්පනා කළා, මගේ පුතා දැන් ඉපදුණා, වස්තුව තියෙන ඕන තරම්. මෙයාට අතේ ශිල්ප දෙන්න හොඳ නැහැ. එයි අත කැක්කුම් ගහනවා. ඊට පස්සේ වෙන වෙන රැකි රක්ෂාක් ඉගෙන ගන්නට ගියොත් මේ ඔළුව වෙහෙසෙයි. ඒව උගන්නවෙ නැහැ. මොකවත් උගන්නවෙ නැහැ. ඕම තියාගෙන හිටියා මැටි ගොඩ වගේ. ඊට පස්සේ කාලයක් ගියා. අවුරුදු 16 දී ඒකටම ගැළපෙන ගෙදරකින් නෝනා කෙනෙක් ජෝඩු කෙරුවා. එයාත් ඊට හපන්.
දෙන්නම ගැලපිලා ගියා කිව්වා දැන් අපිට අප පැත්තෙන් 80000ක් තියෙනවා දනේ ඔයාලා පැත්තෙන් 80000ක් තියෙනවා ඒක නිසා 80 කෝටියක් ඒක නිසා ආයේ මහන්සි වෙන්න දෙයක් නෑ අපි කාලා බීලා ඉමු කිව්වා ඔන්න ඊට පස්සේ ඒකටම ගැලපිලා ගියා යාළුවෝ ටික ගැලපිලා ගියා කියන්නේ ටික කාලයයි 80 කෝටියම ඉවරයි ඕන ටවුමට ගියා බේබද්දෝ එකතු කරගත්තා නැටුවා කෑවා බිව්වා ඕන තරම් සතුටු වුණා හිතුව හැටියට වරිදි කාම සේවනය කළා දැන් බලනකොට කිව්ව සිටුතුමා කිව්ව හරි වැඩේනේ මගේ 80 කෝටි ඉවර වෙලානේ ඊට පස්සේ කිව් බිරිඳ කිව්වා හා අපිට 80 කෝටියක් අපිට මංගාවක් තියෙනවනේ ඊට පස්සේ කිව්වා හා එහෙනම් ඒක ගමු කියලා ඔන්න ගබඩාව ඇරලා ගත් අරතරන් ඔක්කොම දැන් පරිභෝග කරනවා ඊට පස්සේ ටික දවසක් යනකොට ඒකත් ඉවරයි ඒක පුදුම කෑමක් ටික දවස ඒ යාළුවෝ ටික වැඩි යාළුවෝ වැඩි ඕන තරම් යාළුවෝ හිටියා අයහපතට ඔන්න ඊට පස්සේ කිව්වා දැන් ඒ ටිකත් ඉතින් මාලිගාව උකස් කරමු දැන් ඉන්න බෑ නෑවා නැතුව මාලිගාව උකසට දුන්නා සතේට හිඳුණා දැක්කනේ දනතුර ඊට පස්සේ සතේට ඉඳලා දැන් පොල් කට්ටයි හැරමිටිය අරගෙන දැන් පාරට බහලා යනවා එතකොට තමයි භාග්‍යතුන්ස දැක්කේ කිව්වා ආනන්ද ඔය දෙන්නා තරුණ කාලේ ආවනම් මේ බුද්ධ ශාසනයට ඔය සිටුතුමා මහණ වුණා නම් අරහත්ත්වයට පත් වෙනවා බිසව අනාගාමි වෙනවා ගිහි ගෙදර හිටියා නම් සිටුතුමා අනාගාමි වෙනවා බිසව සකදාගාමි වෙනවා මැදි වයසේ ආව නම් සිටුතුමා සකදාගාමි වෙනවා බිසව සෝවාන් වෙනවා දැන් ඒ දෙන්නාගේ ගන්ට බෑ ඒ දෙන්නාගේ ಗುಣ නෑ දැන් කිව්වා ආසප්පුරුෂ ඇසුරේ නුසුදුසු තැන තිබිලා තමන්ගේ කුසල් බින්දුවක් නෑ කිව්වා හිත මේ වගේ ඔන්න පැලවෙන බීජයක් තියෙනවා හිතන්න බොංචියටයක් මේක තියෙනවා ගලක් උඩ දවසයි දෙකයි තුනයි සතියයි මාසෙයි යම් දවසක් එනවා මේ බොංචියටේ මැරිලා යනවා ගල උඩම බොංචියටේ මැරිලා යනවා එතනින් පස්සේ කොච්චර වතුර දැම්මත් කොච්චර උපස්ථාන කළත් බොංචියටේ හැදෙයිද හැදෙන්නේ නැහැ ඒ වගේ මිනිස්යාගේ සිත තුල තියෙනවා කුසල් කුසල් මුල් ඔව්වා අසප්පුරුෂයෝ ළඟ ඉන්නකොට යම් දවසක ඒ කුසල් මුල් සම්පූර්ණයෙන්ම නැති වෙනවා ඊට පස්සේ කොච්චර බණ කිව්වත් හිතට යන්නේ නැහැ මරණින් මත්තේ නිරේ බුදුරජාණන් වහන්සේ කිව්වා අර දෙන්න දැන් මරණින් මත්තේ නිරේට යනවා හැබැයි ඒ බොංචි යටේ ගල උඩ තිබිලා යම් දවසක මැරෙන්න කලින් ඒ බොංචි යටේ මැරෙන ස්වභාවයට ඊට කලින් අරගෙන පසේ තියලා සාත්තු සප්පායන් කෙරුවොත් පැලවෙනවද නැද්ද පැලවෙනවා ඒ වගේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය හරියට කෙනෙකුට මුණ ගැහුණොත් බුදුරජාණන් වහන්සේගේ ධර්මය තමන්ගේ සිතේ කුසල් වෙනසෙන්ට කරින් හරියට බුදු කෙනෙක්ගේ ධර්මය ලැබුණොත් එක එක්කනාගේ මතවාද නෙවෙයි තමන්ට හිතට එන එන දේවල් කියන කට්ටිය නෙවෙයි බුදු කෙනෙක්ගේම ධර්මය ඒක මතක තියාගන්න ඕන බුදු කෙනෙක්ගේම ශ්‍රීමුක ධර්මය ඇහුනොත් අන්න එයාගේ කුසල් වැඩෙන්න පටන් ගන්නවා අන්න එයා මොහොතින් මොහොත දියුණුවෙන්න පටන් ගන්නවා අන්න ඒක නිසා පින්වත්නි අපට මේ බුදු සසුනේ ලාභය කියලා කියන්නේ ඒක ඉතින් අද දවසේ අපි මේ වෙසක් ධර්මදේශනා මාලාවේ අද දවසේ අපි කතා කරන්නේ ඔබට අසන්නට ලැබෙන්නේ ඉවසීමත් කීකරුකමත් කියන එක දෙක ගැන කන්තිච සෝව චස්සතා සුවච බවත් ඉවසීමත් කියන දෙක බුද්ධ ශාසනයට එනවා නම් මේ දෙක ඕනමයි මේ ගුණධර්ම පිරුන්නේ නැත්නම් මේකෙන් ප්‍රතිඵලයක් ගන්න බෑ මේකට ඕන මිනිස්යාගේ ගුණවක්කම ඉවසීම
ඉවසන්ට ඉවසීම කියන්නේ මොකද්ද? දැන් දෙවිවරු කතා කරන දේවල් මේ දෙවිවරු කියන ಗುಣධර්ම මේ. දෙවිවරු පුරුදු කරන ಗುಣධර්ම මේ. ඊළඟට මිනිසයාගේ දියුණුව පිණිස පවතින මංගල කාරණා. එතකොට ඉවසීම කියන එක මංගල කාරණාව. දැන් වාලම්පුරි කියන්නේ මංගල සෞභාග්‍ය උදා කරන දෙයක් නේ කියලා ලෝකේ තියෙනවා නේ. වාලම්පුරි කියන්නේ එහෙම එකක් කියලා කියනවා. ඒකෙන් මිනිස්සයා මොහොතින් මොහොත දියුණු වෙනවා. ගෙදරක තියලා තිබ්බොත් යසෙයිසුරු පිරෙනවා. එහෙම කතා බහක් තියෙනවා. ඊට වඩා මිනිස්සයාට මංගල කාරණා ඇති කරලා දෙන්නේ මෙන්න මේ වගේ. ලෝකෝත්තර ගුණය පිණිස සුගති සැප පිණිස හේතු වෙන ප්‍රබල සාධකයක් ඉවසීම. ඉවසීම කියලා කියන්නේ මේ වගේ එකක්. ඉවසන්ට ඕන අවස්ථා එනවා. ඉවසන්ට ඕන අවස්ථාවේ කලබල වුණොත් අන්න මිනිස්සයා දුකටපත් වෙනවා. සමහරට අපිට බඩගින්න පිපාසය ඉවසන්ට වෙනවා. සමහරට අපිට ඉවසන්ට වෙනවා ඌෂ්ණ සීතල ඉවසන්ට වෙනවා. සමහරට ඉවසන්ට වෙනවා මැසි මදුරු කරදර ඉවසන්ට වෙනවා. ඒව ඉවසන්ට වෙනවා. ඊළඟට අනිත් අයගෙන් වචන එනවා පිහිපාරවල් වගේ. එනවද නැද්ද? එනවා සමහර වෙලාවට. ඒවට කියන හින්ට් ගහනවා කියලා. මේ ඉන්න තැන බෙල්ල කපනවා හොඳයි. ඒව පපුව සිදුරු කරගෙන යනවා ඉවසන්ට වෙනවා. ඉවසන්ට වෙනවා. ඒ වගේ වෙලාවක අපිත් අනිප්ප දැන් යම් මිනිසෙක් අපිට නිඳා කරනවා. යම් මිනිසෙක් අපිට මේ එක එක ඒවා කියනවා හින්ට් වචන. ඒවා ඉදිරියේ ප්‍රඥාව අඩු මිනිසයා තමයි කලබල වෙන්නේ. ප්‍රඥාවන්තයා නිහඬව ඉන්නවා. නිහඬව ඉන්නවා. ඒකෙන් තමයි ප්‍රඥාවන්තයාද දුබලයාද කියලා තේරුම් ගන්න පුළුවන්. සක්දෙවුඳු ලස්සන කාරණාවක් කියනවා. සක්දෙවුඳු කියනවා තමන්ට වඩා සක්දෙවුඳු කියන්නේ හුත්තර ඉවසපු කෙනෙක්. ඇයි සක්දෙවුඳු මනුස්ස ලෝකෙ ඉන්න කාලේ මග මානවක. ඇයි ගිහිල්ලා ඕන ළමයි ටිකත් එක්ක එකතු කරගෙන ගිහිල්ලා පාලමක් හදනවා. ඊළඟට ගිහිල්ලා පොඩි ඉඩමක් සුද්ධ කරලා ආම්බලමක් හදනකොට හදන්න යනකොට මිනිස්සු ඇවිල්ලා කියන අහිම් පලයන් වෙතනේ. ඕක මගේ ඉඩම කියලා හැදුවට පස්සේ ඒක අල්ල ගන්නවා. ඉතින් අර මග කුමාරයෙක් ආවා ගෙදර යන්නේ ඔයා ගන්නට. ඊට පස්සේ තව තැනක් සුද්ධ කරනවා. එතෙන්ට ගියාට පස්සේ ආයෙ මිනිස්සෙක් ඇවිල්ලා කියන ඔය ඉඩම මගේ. ආ එහෙනම් ඔයා ගන්නට. තව තැනකට යනවා. එතන සුද්ධ කරපම ඔය ඉඩම මගේ. අපේ අම්මලාගෙන් ආයිතුනේ. ඒකත් දීලා යනවා. සුද්ධ කළාට පස්සේ ඉන්නේ ඔක්කොම. ගේ හැදුවර පස්සේ. ඒ වගේ සක්දේවඳු ඉවස කවදාවත් තරහ සිතක් ගත්තේ නැහැ. ඒ ගුණෙන් තමයි සක්දෙවිඳු වෙලා උපන්නේ. ඒ මෙස්සිතේ බලේ, ඒ ඉවසීමේ බලේ, ඒ ඉවසීමේ බලේ සක්දෙවිඳු කියනවා සක් දිව්‍ය ලෝකෙ ඉපදිලා මෙහෙම කොහොමද තමන්ට වඩා උසස් කෙනෙක් තමන්ට දොස් නගද්දී තමන්ට වඩා උසස් කෙනෙක් හිතන්න තමන්ගේ අම්මා තාත්තා තමන්ගේ ගුරුවරු තමන්ට වඩා උසස් කෙනෙක් බැන්නොත් නිඳා කළොත් ඒක ඉවසන එක ඉවසීම නෙවෙයි. ඒක කරන්න ඕන. අම්මා බනෙද්දි ඉවසන්න ඕන. ගුරුවරු දොස් කියද්දි ඉවසන්න ඕන. ඒක ඉවසීම නෙවෙයි. ඉවසීම කියලා කියන්නේ තමන්ට වඩා බාලයෙක් මිනිසෙක් තමන්ගේ සේවකේ තමන්ට වඩා බාලයෙක් බනිනකොට ඉවසනවා නම් ඒක තමයි ඉවසීම. හිතන්ට ඒ ඉවසීම කොච්චර අමාරුද. ඒක තමයි ගුණයක් වෙන්නේ. ඉවසන් නැති මිනිස්සයා සාමාන්‍ය හිස් මිනිස්සේ. සාමාන්‍ය ලෝකයේ ස්වභාවය. සාමාන්‍ය ලෝකයේ ඉක්මවා යන්නේ ඉවසන කෙනා. ඉවසන කෙනා. ඉස්සර බුදුරජාණන් වහන්සේ සසර එනකොට කොච්චර ඉවසුවාද? ඇයි ඒක තැනක තියෙනවා බුදුරජාණන් වහන්සේ තාපසයෙක් වෙලා ඉඳලා රජ කෙනෙක් එනවා බීලා උයනට. බිසවරු නට නටා ඉන්නකොට රජුරවන්ට නිින්ද යනවා. බිසවරු ගිහිල්ලා බණ අහන්න යනවා තාපසින් නාසගේ. තාපසින් නාසේ වට කරගෙන බණ අහනකොට රජුරෝ එකපාරම ඇහැරෙනවා. ඇහැරිලා බලනකොට බිසවරු නැහැ. ළඟ හිටියා බිසවගෙන් ඇහුවා කොයි
අනික් කට කිව්ව අන්න බනහනවා ගියා ගිහිල්ලා වදකයා රෙන්ඩ කිව්වා ඊට පස්සේ එහුවා තාපසයාගෙන් උඹ කවුද මට කියන්නේ ඉවසන තාපසයා සාන්තිවාදී මගේ වාදේ ඉවසන එක එහුවා උඹ ඉවසීම කොහෙද තියෙන්නේ මගේ ඉවසීම තියෙනවා අතේ අතක තියෙන්නේ එහෙනම් වදකයා ටිකක් කපාපම් මේ දකුණු අත අත් දෙක කැපුවා දැම්ම එක ගොඩට දැම් බලපං කිව්වා දැන් උඹගේ ඉවසීම කොහෙද තියෙන්නේ කිව්වා මගේ කන් දෙකේ කන් දෙක කැපුවා ලී වැක්කිරෙනවා ඊට පස්සේ ඊළඟට ඉවසීම කරන නහය කැපුවා ඊළඟට කොහෙද ඉවසීම තියෙන්නේ කකුල් දෙක කැපුවා දැන් උඹ ඉවසීම කොහෙද තියෙන්නේ රජතුමනි කෑලි කැපුවට බෑ මගේ ඉවසීම තියෙන හදවතේ එහෙම රජුරෝ පයින් එකක් ගහලා පපුවට ගියා ඉවසීම රජුරුවන්ට යන්න පුළුවන් වුණේ උයනේ කෙළවරට විතරයි මේ පොළොව ඈත්තලා නිරේ උපන්න ඉවසීම ඒක තමයි බුදුරජාණන් වහන්සේ පාරමිතාවක් වුණා බුදුරජාණන් වහන්සේට බුදුරජාණන් වහන්සේ පෙරම් පුරද්දි ඒ ඉවසීමේ බලය නිසා දසමාර සේනාව පරාජයට පත් වුණා මේ දෙව් මිනිසුන්ගෙන් පිදුම් ලබන්නේ ඒ ඉවසීමේ ගුණයට බුදුවරු ඒ ඉවසීමට පිදුම් ලබනවා ඒක නිසා පින්වත්නි අපේ ජීවිතයේ යම් මොහොතක ඉවසපු මොහොතක් ඇද්ද එදා අපි ජයගත්ත මොහොතක් යම් මොහොතක කලබල වුණාද එදා අපි පැරදුනා හොඳට සිහි කරලා බලන්න ඒක නිසා බුදුරජාණන් වහන්සේ වදාලා මේ ඉවසීම කියන සමහර උෂ්ණ සීතල බඩගින්න පිපාසයට අපි කරන්නේ හිතට ද්වේෂයක් ආපු ගමන් වචන පිට කරනවා එතකොට පැරදිලා ඉවරයි බුද්ධ දේශනාවේ තියෙන ලස්සන සූත්‍රයක් කකචූපම කියලා ඒකේ තියෙනවා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා පින්වත් මහණනි තමන්ට අහිත පිනිස පවතින හොරු ඇවිල්ලා කියතක් අරගෙන දෙපැත්ත කැපෙන මේ මිට තියෙන කියතකින් තමන්ගේ ඇඟ හරහා කපනවා කපද්දිවත් තරහසිතක් ඇති කරගන්න එපා ඉවසන්ට කියනවා කොහොමද ඉවසන්නේ මන්නම් මගේ හිත වෙනස් කරගන්නේ ඔන්න සිහි කරන විදිය මමනම් මගේ හිත වෙනස් කරගන්නේ මොනව කළත් නපුරු වචන පිට කරන්නේ මම මෛත්‍රියෙන් ඉන්නවා මන් නපුරු වචනයක් නම් පිට කරන්නේ මං මෛත්‍රී සිතින් අන් අයටත් මෙසිත වඩාගෙන ඉන්නවා කියලා හිතින් පුරුදු කරන්න කියනවා එහෙම කරන්නේ නැති කෙනා මගේ අනුශාසනාව කරන්නේ නැති කෙනෙක් තමන්ගේ ඇඟ දෙකට කපද්දි හොරු ඇවිල්ලා කපද්දි පවා ඒ අය ගැන දුෂ්ට සිතක් ඇති කරගත්තොත් ඒ බුදුරජාණන් වහන්සේ ගැන මෛත්‍රියෙන් නැති කෙනා කියනවා ඒ බුදුරජාණන් වහන්සේගේ අවවාදේ කරන්නේ නැති කෙනා කියනවා එතකොට හිතන්ට මේක කොච්චර අමාරුද කියනවා වගේ ලේසි නෑ කරන එක ඒක නිසා මේ යම් කෙනෙක් මේ ඉවස මෙසිත පුරුදු කර කර අනික් කෙනාගේ ಗುಣ කල්පනා කර කර යම් කිසි කෙනෙක් ටික ටික ඒ ගුණය පුරුදු කරගත්තොත් මොකද ඉවසීම කියන එක අපේ ජීවිතේ හැමතැනට බස් එකේ ගියත් තරහ යනවා අපිට කඩේට බඩු ගන්න ගියත් පෝලිමෙන්නකොට තරහ යනවා බස් වලට ගියත් අපි තරහින් පිච්චි ඉන්නේ පාරේ ගියත් ඒ ප්‍රශ්නේ වාහනේ ගියත් ට්‍රැෆික් ඒකෙමුත් පිච්චි ඉන්නේ වාහනයක් ඉස්සර ගිරුවා ඒකෙමුත් තරහ ගිහිල්ලා ඉන්නේ හැමතැනම අපි පිච්චි නෙවෙයි ඉන්නේ අද කාලේ මිනිස්සුන්ට මේ හොස්ස ළඟින් මැස්සා ගියන්න බෑ ඇයි මේ අධර්ම රාගයයි විසම ලෝභයයි වැඩි මනුස්සයාගේ ಗುಣධර්ම පිරිහිලා ඒක නිසා පටස් ගන්නකොට රාග එනවා ට්‍රක් ගන්නකොට දේස එනවා රුපියල් 10ට මිනිස්සු මරන්නේ ඒක නිසා අකුසල් බහුල ලෝකේ මිනිස්සුන්ගේ හිත් නීචයි ඒක නිසා මේ ඉවසීම කියන ගුණය මේක පුරුදු කරන්න ගොඩාක් අමාරුයි මේක හිත තමන්ටම කියා කරන්න ඕන එක තමන්ම හිත හිතා තනියෙන් කරන එක මන්නම් මගේ හිත වෙනස් කරගන්නේ නපුරු වචනයක් මම පිට කරන්නේ නැහැ මම මෛත්‍රියෙන් ඉන්නවා මම මෛත්‍රී සහගතව ඉන්නවා තව කෙනෙක් ගැන දුෂ්ට සිතින් ඉන්නේ නැහැ මම මගේ හිත වෙනස් කරගන්නේ නැහැ කියා තමන්ටම කියා ඉන්න ඕන ඒක මගුල් කරුණක් තමන් මොහොතින් මොහත දියුණු වෙන කරන බලන්ට ඉවසීමෙන් අග්‍ර රහතන් වහන්සේ කවුද පොන්න මහරහතන් වහන්සේ
බුදුරජාණන් ගාවට පුන්න මහරහතන් ස්වාමීන් වහන්සේ ඇවිල්ලා අහනවා පුන්න කින ස්වාමීන් වහන්සේ ස්වාමීනි භාග්‍යතුන්ස මං හිතුවා සුණාපරන්තිට යන්න ඇහුවා පුන්න සුණාපරන්තිට යන්න ඔව් ස්වාමීනි සුණාපරන්තිට යන්න පුන්න එහෙ මිනිස්සු දරුණුයිනේ එහෙ මිනිස්සු ඔබට මේ බණීවි අනේ ස්වාමීනි බැන්නට මේ ගහන එකක් නෑ අතින් පයින් ගහන එකක් නෑ අනේ කියන්න බෑ පුන්න ඔය මිනිස්සු විශ්වාස නැ අතින් පයින් ගහන්න පුළුවන් එතකොට කියනවා නෑ ස්වාමීනි දඬු මුගුරු පොලු කැලේ වලින් ගහන්න ඇති වෙන්නේ ඒක හන්දමයි යන්න නෑ පුන්න ඔය මිනිස්සු විශ්වාස නැ හරි වසයි දඬු මුගුරු වලින් පොලු වලින් මුග ගහන්න පුළුවන් කියුවා නෑ ස්වාමීනි ඒ මිනිස්සු මට අවි ආයුධ වලින් කියන්න බෑ වුන් විශ්වාස නැ ස්වාමීනි උන් ගැහුවට මම මරන්න ඇති වෙයි පුන්න විශ්වාස නැ ඔය මිනිස්සු මරයි අනේ ස්වාමීනි මිනිස්සු මැරෙන්න කොච්චර දේවල් කරනවද එහෙම එකේ මට ඔහොම හරි මැරෙන්න ලැබෙන කොච්චර දෙයක්ද පුන්න ඔයා යන්ට එහෙට යන්ට ඔයා සුදුසුයි ඉවසීමෙන් අග්‍රකෙනා ඉවසීමෙන් අග්‍රකෙනා සුණාපරන්තෙට ගිහිල්ලා ඒ හැසිරෙන හැසිරිල්ල දැකලා 500ක් දෙන ඇවිල්ලා මහණුණා එහි අරහත්ත්වයටපත් වුණා ඉවසීම නිසා බුදුරජාණන්සේ තනතුරු දුන්නා ඉවසීමට අග්‍රකෙනා කියලා. ඉවසීම තුන් ලෝකෙම ජය ගන්නවා ඉවසන කෙනා. සක්දෙවිඳු ගාවට යක්ෂයෙක් දවසක් ඇවිල්ලා සක්දෙවිඳුගේ පුටුව ඉඳගත්තා. ඉඳගෙන ඇවිල්ලා ටිකක් කල යනකොට දෙව්වරු ඇවිල්ලා මොකද බලනකොට සක්දෙවිඳුගේ පුටුවේ මේ යක්ෂයෙක් ඉඳගෙන. දෙව්වරු හොඳ වුව කීක බැන්නා. මේ මොකද්ද මේකේ තේරුම කියලා. බැනගෙන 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 යන දෙව්වරු බණිනකොට යක්ෂයා එන්ට එන්ට ලස්සන වෙනවා එන්ට එන්ට තේජස් වෙනවා එන්ට එන්ට රැස් විහිදෙනවා ඉත සක්දෙවිඳුට පණිවිඩය ඇරියා සක්දෙවිඳු ඇවිල්ලා බලනකොට මේ යක්ෂයා තරහ අනුභව කරන කෙනෙක් ද්වේෂය අනුභව කරන කෙනෙක් සක්දෙවිඳු දකුණු දනමල්ල බිමට තියලා කිව්වා නිදුකානන් වහන්ස ඔබ බොහෝ කල් ජීවත් වේවා තරහ ගත්තේ නැහැ ආන යක්ෂයා එන්ට්‍රේන්ට විරූපී වුණා. කිව්වා නිදුක ආනන් වහන්සේ බොහෝ කල් ජීවත් වේවා. චූටි චූටි වෙලා තිතක් වෙලා අතුරු දහන් වුණා. ඉවසීමමයි ලොත්තුන් ලෝකෙම ජයගන්නේ. කවුරු හරි කෙනෙක් කියනවා නම් ඉවසීම ජයගන්න ඒක නිවටකමක් කියලා. ඒක අසත්පුරුෂ කේමනක්. ඉවසීමමයි ජයගන්නේ. ඉවසීමයි ධර්මයේ ලෝකේ. ඉවසීම. ඊළඟ එක තමයි සුවච බව අද මාතෘකා දෙකයි ඉවසීමයි කීකරුකමයි ඉවසීමයි කීකරුකමයි එකට යන්නේ කීකරුකම කියලා කියන්නේ නිවටකමක් නෙවෙයි කීකර තමන්ට ශිල්ප දෙන කෙනාට තමන්ගේ දෙමව්පියන්ට කීකරුකම යටහත් පහත්කම් ඇති කරගන්න එක එතකොට බුදුරජාණන් වහන්සේගේ දැන් අපිට දැන් කීකරු වෙන්න ඕන දැන් අද කාලේ කීකරු වෙන්නේ ශාස්ත්‍රුන් වහන්සේට කීකරු නෑ ධර්මයට කීකරු නෑ ශ්‍රාවක සංඝයාගේ වචනෙට කීකරු නෑ ඒ කාලේ එහෙම නෑ අද කාලේ මිනිස්සු එකක්වත් ඒ ගුණ ධර්ම නෑ කී දැන් රාහුල ස්වාමීන් වහන්සේ ගත්තොත් රාහුල ස්වාමීන් කියලා කියන්නේ කීකරු භවයේ මුදුන රාහුල ස්වාමීන් වහන්සේ කියලා කියන්නේ කවුද? අපේ බුදුරජාණන් වහන්සේගේ ගිහි කාලේ පුත්‍රයා. ගිහි කාලේ පුත්‍ර රත්නේ. රාහුල ස්වාමීන් වහන්සේ උදේම නැගිටිනවා. මුල් පොඩි කාලේ ඉඳන් කීකරුයි. අම්මා කිව්වා තාත්තා ඉන්නවා. උරුමෙ ඉල්ල ගන්න කිව්වා. දුවගෙන ගියා. දුවගෙන ගිහිලා සුලංගිල්ල එල්ලුණා. සුලංගිල්ල එල්ලිලා හැවෙන ඉඳන් කියනවා ස්වාමීනි උභාසිකේ හෙවණැල්ලත් සැපයි සුඛාතේ සමන ඡායා එලිලා ගියා හෙවණැල්ලේ ගිහිල්ලා කිව්ව මට දැන් දායාදේ දෙන්න සාරිපුත්ත මහරහතන් වහන්සේ කිව්ව මෙයා මහාන කරන්න සාරිපුත්තය මහාන කළා උදේම නැගිටලා වැලි දෝතක් අතට ගන්නවා වැලි දෝතක් අතට අරගෙන අහසට විසි කරලා කියනවා අනේ අද දවසේ මට මේ වැලි ඇටයක් ගානට අවවාද ලැබේවා අපිට හිතා ගන්නවත් බෑ ඒ චරිත
අද අපිට එහෙම හිතවිල්ලක්වත් එනවද? කවුරු හරි කෙනෙක් චුට්ටක් හරි අඩුපාඩුවක් කිව්වොත් ඒකට කීයක් දේවල් අපි කියනවද? ඒ කාලේ ඒ කියන්නේ ගුණවන්ත මිනිස්සු ඉපදුන කාලේ. ගුණවන්ත මිනිස්සු. ඊට පස්සේ රාහුල සමස් උදේ එහෙම ඔන්න අවවාද ගන්න අදහසින් ඉන්නවා. ඊළඟට මොකද කරන්නේ? ඔන්න අතු ගානවා. මළුවම අතු ගන්න ඔක්කොම අතු ගානවා. අතු ගාලා ඔන්න යනකොට ස්වාමීන් වහන්සේලා මේ රාහුල ස්වාමීගේ හික්මීම බලන්ට අතුගාපු රොඩු ගෙනල්ලා ආයෙත් අතුගාපු තැන්වලට දානවා තැන්වලට. ඊට පස්සේ බලනවා දැන් කතා කරන රාහුල අනේ ස්වාමීනි ඇයි අර බලන්ට බාගෙටින් අතු ගාලා තියෙන්නේ මොකද්ද ඒ කරලා තියෙන්නේ? එතකොට කියනවා අනේ ස්වාමීනි මට සමා වෙන්න මං අයින් කරන්නම් කියලා ඕන් අතු ගාලා ආයෙ ටිකක් අහුලගෙන යනවා. ආයෙ ඉඳලා බිමට දාලා තියෙනවා. කතා කරලා කියනවා රාහුල අතු ගෑවා නම් ඉඳලා තියන්න එපා තියෙන තැන. අනේ ස්වාමීනි මට සමා වෙන්න. ආයේ මේ මුකුත්. මේ කවුද? බුදුරජාණන් වහන්සේගේ පුත්‍ර රත්නය. පිංබලේ. එච්චර හික්මීමක්. දවසක් රෑ වෙලා එනකොට කවුරුවත් නැහැ. මේ ඉන්ට තැනක් නැහැ. ස්වාමීන් වහන්සේලාගෙන් කුටි පිරිලා. දැන් රාහුල ස්වාමීන් සාමාන්‍ය වෙ. උපසම්පදා ස්වාමීන්ලා ඉන්න තැනට යන්නවත් බෑ. එදා රෑ එළි වෙනකන් හිටියා හීතලේ. බුදුරජාණන් වහන්සේගේ වැසිකිළි. පැදුරු කෑල්ලක් කියලාගෙන ගුලි වෙලානේ මේ රජසැප විඳපු කුමාරේ. මේ රජසැප විඳා රජසැප අතෑරලා ආපු කෙනෙක්. පොළවේ සෙරෙප්පු දෙකක් නැතුව අඩිය තියපු කෙනෙක්. සෙරප්පු නැතුව කවදාවත් අඩිය තියලා නැහැ. කවදාවත් හිසට කුඩයක් නැතුව එළියට බහලා නැහැ. කවදාවත් කෙනෙක්ගේ අමිහිරි වචනයක් අහපු නැති කෙනෙක්. මෙච්චර හික්මීමක් පිම්බලේ නැත්තම් වෙන මොකද්ද? ඉදාරෑ එළි වෙනකම් වැසිකිළි නිදි. රාත්‍රියේ භාගතුනසේ වැසිකිළියට වඩිනවා. ඇතුලේ කවුද ඉන්නවා? උගුර පාදනවා. කවුද ඒ වැසිකිළි ඇතුලේ? ආව ස්වාමීනි මං රාහුල භද්‍රයන්. රාහුල භද්‍රයන්? මොකද මේ රැ වෙලා මේ වැසිකිළි මෙතන? අනේ ස්වාමීනි කුටි තිබ්බේ නෑ. මං මේකේ සැතපුණ අයියරේ. බුදුරජාණන්සේ මොකුත් නෑ. බුදුරජාණන්සේ පස්සේ පහුවදා බුදුරජාණන්සේ සිල්පදයක් පනෙව්වා. ආයේ මේ කවුද මේ මෙහෙම කළේයි මගේ රාහුල දැන් බලන්න මගේ ගිහි කාලේ පුතා ඒකත් ඒව නැහැ. නිකෙලෙස් සිත. අද කාලේ නම්. ඊට පස්සේ කිව්වා මේ සාමණේර ස්වාමීන් වහන්සේලාට දවස් දෙක තුනක් හරි උපසම්පදා ස්වාමීන් වහන්සේලාත් එක්ක එකට හිටියට කමන්නේ නැහැ කියලා සිල්පදයක් පෙන්වුවා. එච්චරයි කලේ. එච්චර හික්මීමක්. ඒක නිසා පින්වත්නි තමන්ට ධර්මයේ කියලා දෙන ගුරුවරුන්ට වේවා. තමන්ගේ ශාස්ත්‍රුන් වහන්සේට වේවා. ඒ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී සද්ධර්මයට කීකරු වෙන්න ඕන. සුවච බව ඇති කර ගන්න ඕන. දැන් ගත්තොත් එහෙම බුදුරජාණන් වහන්සේ පිරිනුවම් පානකොට දේශනා කරනවා. පින්වම් මහණෙනි මාගේ පිරිනුවම් පෑමෙන් පස්සේ ඔබට ශාස්ත්‍රුන් වහන්සේ වෙන්නේ කවුද? ඒ තමයි ඔබ හිතන්න එපා කිව්වා. තථාගතයන් වහන්සේගේ පිරිනුවම් පෑමෙන් පස්සේ මේ ධර්මයේ අතීතයට ගියා. එහෙම හිතන්න එපා කිව්වා. මාගේ පිරිනිවෙමින් පස්සේ මේ ධර්මයේ මේ බුද්ධ ශාසනයේ ශාස්ත්‍රුන් වහන්සේ වෙන්නේ මේ ධර්මය. මේ විනය. කවුරු හරි මොනවා හරි කිව්වොත් එකපාරම පිළිගන්න එපා. බැහැර කරන්නත් එපා. මේ ධර්මයට ගලපලා බලන්න ගැළපෙනවා නම් පිළිගන්න, ගැළපෙන්නේ නැත්නම් අතාරින්න. එහෙනම් අපි අසරණද? නෑ. අපිට ශාස්ත්‍රුන් වහන්සේ වැඩ ඉන්නවා. ඒ බුදුරජාණන්ගේ ධර්මයේ අපේ ශාස්ත්‍රුන් වහන්සේ කවුරුවක් කියන එක අපි පිළිගන්න ඕනේ නෑ. අපේ භාග්‍යතුන් වහන්සේ කියපු එක නිරවුල් පැහැදිලිව දේශනා කරලා තියෙනවා. ඒක නිසා පින්වත්නි ඒ ධර්මයේ පුරුදු කරන කෙනා හොඳ ඉවසීමෙන් ඒවා ඉවසන්න ඕනේ. මේ එන පරිසරයේ ගොඩාක් දේවල් අද යුගයේ ඉවසන්න අපිට තියෙනවා. අපිට මේ ලෝකෙන් සාධාරණේ බලාපොරොත්තු වෙන්න බෑ. දැන් මේක අසාධාරණ ලෝකයක්.
අසාධාරණ ලෝකයේ සාධාරණකම් හොයනවා කියන්නේ ඊට වඩා අනුවණකමක් තවත් නැහැ. අපිට අසාධාරණකම් ඕන තරම් වෙයි. ඒ අතරේ එව්වා ඉවසගෙන අහිංසකව ගුණධර්ම දියුණු කරගැනීමලා තියෙන්නේ. අහිංසකව ගුණධර්ම දියුණු කරගැනීමලා. ඒක නිසා අපිට මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ අපි මේ ගුණධර්ම ටික රැක ගන්න ඕන. අපි මේ මංගල කාරණා කතා කරන්නේ. මේ මංගල කාරණා. මේ මංගල කාරණා කතාවකින් නවත්තලා බෑ. දැන් ඉවසීම කියන එක පුරුදු කරගන්න ඕන එකක්. කීකරුකම කියන එක පුරුදු කරගන්න ඕන එකක්. ආන් ඒ ගුණධර්ම ටික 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 අපේ හිත තුළ වැඩෙන්න පටන් ගත්තොත් ඒ ජීවිතේ තමයි ටික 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 වෙනස් වෙන්න පටන් ගන්නේ. ඒ තමයි ධර්මයේ පිහිටනවා කියලා කියන්නේ. ඒක නිසා පින්වත්නි මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ අපි තම තමන් කවුරුවත් මේක පිරිසුදු කරන්නේ නැහැ. අපිම තමන්ගේ පිරිසුදු බව අපිම ඇති කර ගන්න ඕන. තමන්ගේ ශ්‍රද්ධාවට බාහිරින් ආයි කවුරුවත් උදව් කරන්නේ නැහැ. තමන්ම හොය හොයා තමන්ගේ ශ්‍රද්ධාව රැක ගන්න ඕන. කවුරුවත් තමන්ගේ සීලයට මේ අද ලෝකී අනුග්‍රහ දක්වන්නේ නැහැ. කල්යාණ මිත්‍රයෝ ඉන්නවා සීමිතයි. හැමතැනම ඉන්නේ අසත්පුරුෂ ලෝකේ. එහෙව් ලෝකෙක අපිට ලැබිලා තියෙන මේ ධර්මයේ අධර්මයේ තෝරගන්න එකක් ගොඩාක් අමාරු වෙලා තියෙනවා දැන් යුගේ. පින තියෙන මිනිස්සෙකුට විතරමයි මේ සැබෑ ධර්මය අහුවෙන්නේවත්. ඒක නිසා පින්වත්නි මේ සියලු දේව දැන් අපි සතර අපායෙන් බේරිලා, නිරයෙන් බේරිලා, පෙරේත ලෝකෙන් බේරිලා, ඊළඟට අසුර ලෝකෙන් බේරිලා, තිරිසන් ලෝකෙන් බේරිලා මේ හැම එකකින් බේරිලා මනුස්ස ලෝකෙට ආවා. මනුස්ස ලෝකෙට එනකොට බුද්ධ ශාසනයක කෙළවර අපිට හම්බෙලා. බුද්ධ ශාසනයේ ඒ යුගයේ වෙනකොට අපේ මොකද්දෝ පිනකට ධර්මයේ හැබෑම ධර්මයේ චතුරාර්ය සත්‍ය කතා කරනවා. ඉස්සර යුගයේ චතුරාර්ය සත්‍ය මෙහෙම අවබෝධ කරන්න ඕන කියලා කතාවක් තිබ්බද? තිබ්බේ නැහැ. මේ දැන් තමයි බුද්ධ දේශනා ගුරු දෙවඳු සිංහලට පරිවර්තනය කළා මේ විදිහට දහම් කතාවක් යන්නේ. මේ දහම් ගෝසාවක් යන්නේ. මේක අපිට තේරෙන්නේ නැහැ කොහොම තියෙයිද කියලා. ඒක නිසා මේක කොච්චර කලක් පවතිද්ද කියලා අපිට තේරෙන්නේ නැහැ. ඒක නිසා මේ දැන් ලැබිච්ච වෙලාවේ මේ උපකාර සීමිතයි. මේ සීමිත උපකාර අරගෙන සුගතියකටවත් පැනගත්තොත් එහෙන් හරි ප්‍රතිඵලයක් තියෙයි. දැන් තියෙන මේ එක එක ලාමක ලෝකෙට යට වෙලා මේ මිත්‍යා දෘෂ්ටිය ගින්දර වගේ පැතිරලා යනවා. ඒ අතරේ කීප දෙනෙක් මේකෙන් ප්‍රයෝජනත් ගන්නවා. ඒක නිසා ඒක තම තමන් කරගන්න කාරණයක්. ඒක නිසා පින්වත්නි අපිට මේ ලැබිච්ච මනුස්ස ජීවිතේ රැකගන්න බුදුරජාණන් වහන්සේ වදාලා මොහොතින් මොහොත මේ ගෙවි යන්නේ මොකද්ද? මනුස්ස ජීවිතේ. මනුස්ස ජීවිතේ අතෑරුණා කියලා කියන්නේ මිනිස්සුෙකුට මේ බුද්ධ ශාසනය අතෑරෙන්නේ. බුද්ධ ශාසනය. ඒක නිසා මේ මනුස්ස ජීවිතේ ලැබිච්ච වෙලාවේ අහිංසකව පින කරගෙන කුසල් දියුණු කරගෙන ගුණධර්ම ඇති කරගෙන මේ ගුණධර්මයන්ගෙන් ලොකු හානියක් තියෙන අපේ ඉස්සරහට මේක වැඩි වෙනවා. අපිට මේ පේනවා පිරිස ධර්මයේ හැසිරෙනවා, බණ අහනවා, ඊට පස්සේ සීල් ගන්නට යනවා වගේ පේනවා. ඒ පෙවුනට ඒ චූටි ප්‍රමාණයක් ඔය ඒකෙන් බේරෙන්නේ දෙවුණුවක් කියලා ඉස්සරහට වෙන්නේ. ඉස්සරහට බල බලාන ඉදි පිරිහෙනවා. අම්මා තාත්තා අඳුරන්නේ, දරුව දුව පියා ඒ කතන්දර මොකුත් නැහැ ඉස්සරහට. ඒක නිසා මේ මනුස්ස ජීවිතේ මොහොතින් මොහොත අපෙන් ගෙවිලා යනකොට ඒ අතරේ තමයි මේ පින් කර ගන්න තියෙන්නේ, කුසල් වඩා ගන්න තියෙන්නේ, බණ භාවනා කර ගන්න තියෙන්නේ, ඔක්කොම කර ගන්න තියෙන්නේ මේ කෙටි කාලේ. ඒක නිසා අපට මේ බුදුරජාණන් වහන්සේගේ සසුන තියෙන කාලේ අපට ඉවසීම, කීකරුකම ආදී ගුණයක්වත් ඇති කරගත්තොත් මේක මෙලොවට විතරක් නෙවෙයි සසරටම බලපානවා. බුදුරජාණන්සේගේ ධර්මයට අද කීකරු වුණොත් අද කීකරු වීම සසරටම බලපානවා. ඒක නිසා අද හිතන්ට බණ අහහා ඉන්න ගමන් පිටිපස්සෙන් නැගිටලා ඉමීට ගියා කියලා. ඒ වගේ වපවා එනවා සසරට. බුදු කෙනෙක් හම්බුණත් ධර්මය අහදී ඔහේ ඉමීට මග ඇල්ලා යනවා. ඇයි ඉස්සර සමහර බණ අහද්දි පොළව හාර හාර ඉන්නවා.
බුදුරජාන් වහන්සේ කියනවා මියා සසර එනකොට ආත්ම ගාන 500ක් පණුවෙ කියලා හිටියා. සමහර උඩ බලබලා හිටිය බණ හද්දි. එතකොට කිව්වා මියා ආත්ම භාව ගානක් නැගත්තරු හදපු බමුණෙක් කිව්වා. ඒ පුරුදුත් වෙනවනම්. ඒක නිසා මේ යහපත පුරුදු කරගත්තොත් යහපතේයි, අයහපත පුරුදු කළොත් අයහපතේයි. කවුරුවත් නෙවෙයි කරන්නේ, තමන් කරගන්නේ. ඒක නිසා මේ බුදුරජාන් වහන්සේගේ ධර්මය අහලා දරාගෙන වචනෙන් පුරුදු කරගෙන ඔබට අපට සියලු දෙනාට මේ ගෞතම බුදුසසුනේ පිහිට පිළිසරණ ලබන්නට වාසනාව ලැබිත්වා. සාදු සාදු සාදු.